දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. අද මම වෙනස්ම විදිහේ ඇක්ටිවිටිස් ටිකක් තමයි අරන් ආවේ. ඇත්තටම මේවා හරිම සරල සයන්ස් එක්ස්පෙරිමන්ට්ස්. අපිට බබාලත් එක්ක කරන්න පුළුවන්. මොකද මේ දවස්වල ගෙවල් වලට ඉන්න චූටි බබාලට හරි බෝරින්. ඒ නිසා ටිකක් වෙනස් දෙයක් කරාම එයා යම් කිසි දෙයක් ඉගෙන ගන්නවා වගේම එයා හරියට එන්ටර්ටේන් වෙනවා. ඉතින් මේ ඇක්ටිවිටිස් ටික ඒ වෙනුවෙන්මයි. අපි බලමු මේ ඇක්ටිවිටි එක කරන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මෙන්න මේ විදිය ඩ්‍රොපර්ස් අවශ්‍ය වෙනවා. ඉතින් මේවා හරිම ලේසියෙන් අපිට හොයාගන්න පුළුවන්. ඒ වගේම අපිට ඔයිල් ඕනි වෙනවා. මේ මම පොල් තෙල් තමයි අරන් තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් බබාගේ බේබි ඔයිල් එකක්, ඔලිව් ඔයිල් ඕනි දෙයක් ගන්න. ඔයාලා කැමති දෙයක්. ඒ වගේම ග්ලාස් එකක්, වතුර ඕනි වෙනවා. ඒ වගේම මේ වගේ කලර්ස් ඕනි වෙනවා. ඉතින් ෆුඩ් කලරින් හරි ඕනිම જાතියේ කලර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. බබා කැමති මොන කලර් එකකටද අපිට පුළුවන් මෙන්න මේ වගේ ඩ්‍රොපර් එකකට කලර්ස් අරගෙන චූටියට බිඳුව මේ ඔයිල් එකට දාන්න කියන්නේ. ඉතින් ඇත්තටම මෙතනදී බෝල් එකක් විදියට තමයි වැටෙන්නේ. මොකද මේ කලර්ස් ඔයිල් එකත් එක්ක මික්ස් වෙන්නේ නැති නිසා. මේක ගොඩාක් ලස්සන දෙයක්. ඉතින් චූටි බබාලා ගොඩාක් ආසයි මේ වගේ වෙනස් දෙයක් එක්ක ඉන්න. ගොඩාක් වෙලා මේ වගේ ඇක්ටිවිටි එකක් කර අපේ චූටි බබාලා ඉන්නවා. ඉතින් මේ විදිහට එක එක කලර්ස් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි කරන්නේ මෙන්න මේ විදිහට දාගත්ත කලර්ස් ටික ඔක්කොම හොඳට මික්ස් කරන්න ඕනි. මෙන්න මේ විදිහට චූටි කෑලි වලට වෙනම වෙනකම් හොඳට මික්ස් කරන්න ඕනි. ඉතින් මේක හොඳට මික්ස් කරගන්න. ඒකට පේනවද මේ වගේ චූටි කෑලි වලට කැඩෙන හැටි. එම හොඳට මික්ස් කරගන්න ඕනි. චූටි කෑලි කැඩෙනවා. ඔයාලත් මේ වගේ එක්ස්පෙරිමන්ට් කරලා බලන්නකෝ. ඊට පස්සේ මෙන්න මේ වගේ ග්ලාස් එකකට වෝටර් පුරවලා වතුර හොඳට පුරවලා අපි අර මික්ස් කරගත්ත ඔයිල් ටික මේ වෝටර් එකට දාලා බලන් ඉන්න තමයි තියෙන්නේ කොහොමද මේ කලර්ස් හරීම ලස්සනට පල්ලෙහාට වැටෙන්නේ කියලා. අපිට වුණත් හරිම රිලැක්සින් මේ වගේ දෙයක් බලන් ඉන්න එක. ඉතින් මං හිතනවා චූටි බබාලා අපිටත් වඩා ආස වෙයි ළඟට වෙලා මොකද වෙන්නේ කියලා බලන් ඉන්න. දැන් මම මෙතන අර ගොඩාක් ග්‍රීන් කලර් දාපු නිසා වැඩිපුර අපිට පේන්නේ ග්‍රීන් කලර්. ඉතින් ඩාර්ක් කලර් එකක් දැම්මහම වැඩිපුර ඉක්මනට ඩාර්ක් කලර් එක එනවා. ඒ නිසා අපි තවත් වෙන කලර්ස් දාලත් මේක කරලා බලමු. කලින් එකේ ගොඩාක් ග්‍රීන් කලර් තිබිච්ච නිසා ඔලි බබයි මමයි මික්ස් කළා රෙඩ් ඇන්ඩ් yellow. ඊට පස්සේ මේ විදිහට අපි ස්පූන් එකකින් දාගත්තා. අපි දැන් බලමු මොකද වෙන්නේ කියලා. හරිම ලස්සනට මේ ඔයිල් එකේ තියෙන කලර්ස් ටික වතුරට එනවා. වතුරට ඇවිල්ලා මේ කලර්ස් ලස්සනට දිය වෙලා යන හැටි අපි වගේම අපේ චූටි බබාලත් ගොඩක් ආසාවෙන් බලාගෙන ඉඳි. අපිට පුළුවන් ඉතින් මේකට තව කලර්ස් දාලා එක එක විදියට බලන්න මොකද වෙන්නේ කියලා. ඉතින් බබාලා හරි ආසයිනේ එක එක විදිහේ එක්ස්පෙරිමන්ට්ස් කරන්න. බබාලට හොඳ chance එකක්. ඉතින් මේ විදියට එක එක වර්ණ දාලා අපිට බලන්න පුළුවන්. එතකොට ඩාර්ක් කලර් එකක් දැම්මොත් මොකද වෙන්නේ? ලයිට් කලර් එකක් දැම්මොත් මොකද වෙන්නේ? ඒ වගේ දේවල්. ඉතින් ඩාර්ක් කලර් එකක් දැම්මට පස්සේ අපි ආපහු ලයිට් කලර් එකක් දැම්මට වැඩක් නැහැ. ඉතින් බබාලා මේ දේවල් උනත් මේ චූටි ඇක්ටිවිටි එකක් තුලින් ඉගෙන ගන්නවා. හරිම වටිනවා මේ දේවල්.
ඊළඟට අපිට පුළුවන් මේ වගේ ග්ලාස් එකකට වතුර පුරවලා බබාට මේකට ඔයිල් දාන්න දෙන්න. ඉතින් ඔයිල් දානකොට බබා හොඳට ඉගෙන ගන්නවා අර ඔයිල් and water හොඳට වෙන් වෙන විදිය. තෙල් සහ වතුර හොඳට වෙන් වෙන විදිය. ඊට පස්සේ අපිට පුළුවන් ඩ්‍රොප් එකක් අරගෙන කලර්ස් බබාට මේකට කෙලින්ම දාන්න දෙන්න. එතකොට බබා ලස්සනට ඒක ඉගෙන ගන්නවා අර ඔයිල් එකේ ඉඳන් වෝටර් එකට අර ලස්සනට කලර් එක එන විදිය. ඉතින් හරීම ඇට්‍රැක්ටිව් ඒ වගේම හරීම රිලැක්සින් මේ වගේ දේවල් බලාගෙන ඉන්න එක. ඉතින් ඔයාලා try කරලා බලන්න එක එක කලර්ස් දාලා බලන්න මේ වගේ බබාලා ගොඩක් ආස වෙයි. ඔයාලගේ බබාලත් එක්ක මේක කරලා බලන්න. එයාලගේ කම්මැලිකම යන්නත් එක්ක ඒ වගේම මේවා හොඳ සයන්ස් එක්ස්පෙරිමන්ට් අපි නොහිතුවට මේ වගේ දේවල් තුලින් බබාලා ගොඩක් දේවල් ඉගෙන ගන්නවා. ඔලි මැනික ඇයි? කො ආවද? චුට්ට එනව නේද? දැන් දාන්න බලන්න සුදු මැනික. කො අන්නේ අර බලන්නේ නැති. දැන් ඔක්කොම ඩාර්ක් වුණා නේද? දැන් ඔක්කොටම කලර් මික්ස් වෙලා අපි දැම්ම ඩාර්ක් කලර් එකක් නේද මික්ස් වුණා. මික්ස් කරමු බලන්න මොකද වෙන්නේ. ඔයිල් එකතු වෙන්නේ නැහැ නේද? ඔයිලි වෝටරයි මික්ස් වෙන්නේ නැහැ නේද ඔලි කොයි වෙලාවකවත්. බලන්න ඔලි. මික්ස් වෙනවද ඔයිල් එකත් එක්ක? බලන්න මික්ස් වෙනවද කියලා. ඒකනේ මික්ස් වෙන්නේ නේද? ඉතින් ඔයාලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් ආදරෙන් ආරාධනා කරනවා අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්.